සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝමව. ඔන්න මම කලින් වීඩියෝ එකේදී ඔයාලට පොරොන්දු වුණානේ eyeliner ඇඳලා පස්සේ eyelashes කොහොමද ලස්සනට දාගන්නේ කියලා දෙනවා කියලා. ඉතින් කලින් eyeliner වීඩියෝ එකේ part 2 එක විදිහට මම මේ eyelashes දාන වීඩියෝ එක කරන්න හිතුවේ ඔයාලට. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ eyeliner දාලා තමන්ගේ eyelashes හොඳටම curl කරලා ලස්සනට mascara දැම්මට පස්සේ තමයි eyelashes දාන්නේ. ගොඩක් අය eyelashes දාලා තමයි eyeliner එක අඳින්න ගන්නෙ. එහෙම කරන්න එපා. eyeliner එක ඇඳලා තමන්ගේ lashes වලට mascara අනිවාර්යයෙන්ම දාන්න. එතකොට තවත් ලස්සනට පේනවා. mascara දැම්මට පස්සේ තමයි lashes අලවන්න ගන්නෙ. ඉතින් මෙන්න මේ වගේ ඔයාලා කැමති lashes තෝරගන්න පුළුවන්. ටිකක් හැබැයි quality එකෙන් හොඳ lashes තෝරගන්න බලන්න. natural look එකටම තියෙන. එතකොට ලස්සනයි දැම්මහම. ඉතින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ tools. අනිවාර්යයෙන් මේ tools ගන්න ඔයාලා. ඔයාලට පුළුවන් tools එකක් වුණත් ඕනම් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් මේක නම් මේ beads salon එකක්. beads ගන්න tool එකක් මේක. එකක් වුණත් කමන්නේ. මෙන්න මේ tool එක නම් මම ගත්තේ Miniso එකෙන්. මෙන්න මේ උඩ දාරෙන් ගන්න පුළුවන් මේ lashes ගලවලා මෙතනින් පුළුවන් අලවන්න. ඒ වගේම මෙන්න මේ කොටසෙන් පුළුවන් lashes curl කරන්න. ඉතින් මේ උපකරණ ඉතින් ළඟ තියෙනවා නම් ඇත්තටම වටිනවා. මේකක් ගන්න පුළුවන් නම් ගන්න. එහෙම නෑ කියලා දුක් වෙන්න එපා. ඉතින් මේ beads අලවන එකක් හරි එහෙම නැත්නම් twists එකක් හරි තිබ්බත් ඒත් පුළුවන් මේ දේ කරගන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න මේ lashes අලවද්දී ඇහි ඒ කියන්නේ නාසයේ හරියට එන කොටස වෙන තියෙන එක පැත්තක ඔය දිග පැත්ත පෙන්නන්නේ ඇහි කොනට එන්නේ. ඉතින් ඒ දෙක මාරු කරගන්න එපා. කොයි වෙලේකවත් දිග කොටස මැද පැත්තට අලවලා lashes දෙක මාරු කරලා අලව ගන්න හදන්න එපා. මෙන්න මේ වගේ කුඩා lashes තියෙන්නේ නාසයේ කොනට තියෙන පැත්ත. ඒ කියන්නේ ඇහි මුල පටන් ගන්න තැන. අනිත් පැත්ත දිග lashes තියෙන්නේ ඇහි ඉවර වෙන තැන. ඒ කියන්නේ අග කොටස තමයි තියෙන්නේ. මේ වගේ ට්විස්ටරින් හරි මේ මෙන්න මේ උපකරණෙන් හරි ගලව ගන්න. අතින් ගලවන්න යන්න එපා. එතකොට lashes කැඩෙන්න එහෙම බලාවි තියෙන ඒවා. මේ වගේ මේ උපකරණෙන්ම ගලව ගන්න පුළුවන්. හිමීට ගලවන්න lashes වලට හානියක් නොවන විදිහට. ගොඩාක් අදින්න එපා. එතකොට කෙලින් වෙන්න බලනවා ඒ lashes මේ අර තියෙන curve එක නැති වෙන්න බලනවා. ඉතින් මෙහෙම අරගෙන ගොඩක් lashes අපේ ඇහැට වඩා ටිකක් දිගෙන් වැඩි පළලෙන් වැඩි වෙන්නේ. ඉතින් ඒ වගේම අර පටන් ගන්න කොටස පොඩ්ඩක් ඝනකම වැඩි. ඒක පොඩ්ඩක් ඇහි ඇනෙන්න වගේ බලනවා. ඒක නිසා ඔයාලට පුළුවන් ඒ කොටස චුට්ටක් කපලා අයින් කරන්න. ඒ කියන්නේ අර කොන ඝනත්වයෙන් වැඩි කොටස චුට්ටක් කපලා අයින් කරන්නයි. තව දිග වැඩි නම් තමන්ගේ ඇහැට වඩා දිග වැඩි නම් පටන් ගන්න තැනින් කපන්න එපා. ඉවර වෙන තැනින් කියන්නේ lashes දිග පැත්ත බලලා එතනින් පොඩ්ඩක් දිග අඩු කරගන්න පුළුවන් lash එකේ. ඊට පස්සේ lashes අලවන glue එකක්ම ගන්න. සමහර ඒවා ඒකටම කියලා glue එකක් එනවා. ඒක පාවිච්චි කරන්න එපා. ඒ glue එක නම් හරි නෑ. ඒක ඇලවෙන්නෙම නෑ. නමුත් lashes වලටම තියෙනවා glue වෙනමම. එහෙම glue එකක් ගන්න. glue එක ආලේප කරද්දිත් ගොඩාක් අර lashes වලට නැතුව දාරෙට විතරක් ගෑවෙන විදිහට ගොඩාක් අර මේ ගාන නැතිව බොහොම සීරුවෙන් පොඩ්ඩක් ආලේප කරන්න lashes වලට ගෑවෙන්නේ නැති වෙන්න. මොකද නැත්තම් තමන්ගේ ඇස් පිල්ලම් වලත් ගිහින් ඇලවෙන්න පුළුවන් ඒවා. දාරෙට ආලේප කරගෙන ඔයාලට පුළුවන් අර උපකරණයෙන්ම හිමීට තියන්න. ඒ කියන්නේ eyeliner එක ඇඳ තැන චුට්ටක් මෙන්න මේ වගේ මට කියන්න අමතකුණා එක මෙන්න මේ වගේ පොඩ්ඩක් curl කරන්න මේ අලවන්න කලින් පොඩ්ඩක් නමලා curl කරලා උපකරණයෙන්ම මෙන්න මේ වගේ තියන්න ඇහැට. ඇහැ පටන් ගන්න තැනට කුඩා කොටස් තියෙන තැන ඇහැ පටන් ගන්න තැනත් දිග lashes තියෙන තැන ඇහි ඉවර වෙන තැනත් හරියට බලලා මෙන්න මේ වගේ ඔයාලට පුළුවන් මේ උපකරණයෙන්ම තියන්න. ඊට පස්සේ පොඩ්ඩක් අඩුපාඩු තියෙනවා නම් හිමීට තමන්ගේ ඇඟිල්ලෙන්ම හදාගන්න පුළුවන්. හොඳටම ඒ කියන්නේ තමන්ගේ lash එක ළඟටම ලං වෙනකම්ම ඒ දාරෙටම අලවන්න. එතකොට තමයි ලස්සන. එතකොට පේන්නේ නැහැ lashes දාලා කියලා. ඔයාලා දැකලා තියෙනවනේ අපේ eyelashes අපේ ස්වාභාවික eyelashes පටන් ගන්න තැන පොඩි තියෙනවා මේ නැම්මක් වගේ යන්නේ නැම්මටම මේ අලවන්න. එතකොට පේන්නේ නැහැ eyelashes අලවලා කියලා පේන්නේ නැහැ.
ඊට පස්සේ පුළුවන් මෙන්න මේ මිනිස්සු එකෙන් ගත්ත උපකරණය නම් මිනිස්සු නෙමෙයි මේ වෙන තැන් වලත් ඇති. නමුත් මම ගත්තේ මිනිස්සු එකෙන් නිසා මම එහෙම කිව්වේ. මෙන්න මේ වගේ අර තද කරලා අලවන්න පුළුවන් අන්නේ උපකරණෙන් ගම් තියෙන තැන පොඩ්ඩක් තද කරලා අලවන්න පුළුවන්. ඊට පස්සේ අනිත් කොටසෙන් පුළුවන් ඇඟිල්ලෙන් හරි පුළුවන් පොඩ්ඩක් කර්ල් කරලා නමා ගන්න. නැත්තම් තමන්ගේ ඇස් දෙක වෙන අයට පේනවා අඩු වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවනේ හොඳට ලස්සන කර්ල් කරලා අලවගෙන හරිම ලේසි. සමහර හිතනවා තනියවම කරන්න බෑ කියලා. පොඩ්ඩක් පුරුදු වෙද්දි නම් ටිකක් අමාරුයි වගේ පෙනෙයි. නමුත් පුරුදුනාට පස්සේ පුළුවන් ඒක ටිකක් චුට්ටක් වෙලා වරන් කරන්න පුළුවන්. මම දැන් එක හැකට අලවල ඉවරයි. ඒ කියන්නේ මම ඇලෙව්වේ දැන් වම් පැත්ත ඇහි මතක් කරලා ඔයාලා අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම දිග වැඩි නම් කපා ගන්න. ඒ කියන්නේ පටන් ගන්න තැන පොඩ්ඩක් ඝනත්වය වැඩි. එතන පොඩ්ඩක් ඇනෙන්න බලනවා. එතනත් පොඩ්ඩක් කපා ගන්න. දිග වැඩි නම් කොට කරගන්න. ඒ වගේම උපකරණයකින් හරි ටොයිසර් එකකින් හරි මේක අලවන්න ගම් ගොඩක් ගන්න එපා. ඒ වගේම ලෑෂස් තෝරගද්දි නැචරල් ලුක් එකට තියෙන ඒවා තෝරගන්න. ඈතින් ඈත ටිකක් ලෑෂස් පිහිටලා තියෙන ඒවා සින්තටික් ඒවා ටිකක් අර ප්ලාස්ටික් ගතිය පේනවා. ඒක මේ නැචරල් නෙමෙයි කියලා. දැන් මම මේ දාන ලෑෂස් නම් ඇත්තටම නැචරල් ලුක් එකටම තියෙනවා. හරිම ලස්සනයි. ඔයාලට මතක ඇති මම ෆෝකලර් කියලා බ්‍රෑන්ඩ් එකෙන් මේ ඕඩර් කරපු කලින් ඔන්ලයින් වීඩියෝ එකේ කරා මම පෙන්නුවා මේ ලෑෂස්. මම ඒ ගත්ත ලෑෂස් තමයි දැන් ඔයාලට මේ දාලා පෙන්නන්නේ. මෙන්න මේ උපකරණයෙන්ම දාන්න. මුලින් පුරුදු වෙද්දි ටිකක් අමාරුයි එහෙම ඇලවෙන්න බලයි. කණ්ණාඩි ඉස්සරහටම ගිහිල්ලා එක මේ තමන් අලවන ඇහි පොඩ්ඩක් යාන්තමට බලන්න පුළුවන්. අමාරු නම් ඒ ඈ වහලා අනිත් ඇහෙන් බලන්න. මම දෙකම ඇරලා තියෙන්නේ හැබැයි ඇස් දෙකම ඇරලා බලනවා. මට දැන් දාලා පුරුදු නිසා දානකොට දෙකම එකම ඒ කියන්නේ සමානව මේ ලස්සන්ට එක දුරකින්ම මේ අලවන්න කලින් ඇහි පටන් ගත්ත තැනින්ම තමයි අනිත් එකත් අලවන්න ඕනේ. නැත්තම් වෙනසක් පේන්න බලනවා ඒක. මේ වගේ ගම් එක තද කරලා අලවලා ඒ උපකරණයෙන්ම පුළුවන් ඒක කර්ල් කරගන්න. ඔයාලට පේනවනේ දැන් එහෙම ලොකුවට මම ලෑෂස් දාලා කියලා පේන්නේ නැහැ. මොකද මම මගේ තියෙන නැචරල් eyelashes උත් කලින් මම මේ මස්කාරා දාලා හොඳට වොලියුම් කරලා තියෙන්නේ. eyeliner එක ඇඳලා තියෙන්නේ. ලෑෂස් දැම්මට පස්සේ පොඩ්ඩක් ලෑෂ් එක උඩින් ඔයාලට eyeliner ටිකක් තව ඕනේ වගේ කියලා හිතනොත් එහෙම eyeliner පොඩ්ඩක් උඩින් දාන්න පුළුවන්. ඊට ඒ නැතුව සම්පූර්ණයෙන්ම eyeliner එක දාන්න නැතුව ලෑෂස් අලවන්න නම් යන්න එපා. අනිවාර්යයෙන් මතක ඇතිව eyeliner එක ඇඳලා ඉවර වෙලා තමයි ලෑෂස් දාන්න ඕනේ. ඊට පස්සේ අවශ්‍ය නම් පමණක් ඔයාලට පුළුවන් eyeliner එක නැවතත් අර ලෑෂ් එකේ මේ ධාරයේ උඩින්ම පොඩ්ඩක් ඇඳ ගන්න පුළුවන් අවශ්‍ය නම් විතරක්. නැත්තම් අවශ්‍ය නැහැ. මොකද හරියටම අලව ගත්තොත් අවශ්‍ය වෙන්නේ නැහැ එහෙම. මෙන්න මේ වගේ ඔයාලට පුළුවන් ලෑෂ් එක උඩින්ම අලව ගන්න. ලංකාවේ මේ වියානා බ්‍රෑන්ඩ් එක තියෙනවා. ඒ වගේම මේ බේසිකියා කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඒකත් හොඳයි eyelashes. ගද්දි පොඩ්ඩක් බලලා ගන්න මේ ආටිෆිෂල් ලුක් එක නැති නැචරල් eyelashes ගන්න. ඒ වගේම කියන්න ඕනේ මේ ඔයාලා lashes වලටත් මස්කාරා දැම්මොත් එහෙම ආයි ටිකක් පාවිච්චි කරන්න අමාරුයි. මේක ඔයාලා යන ෆන්ක්ෂන් එකට ගිහින් ආවට පස්සේ රිමූව් කරලා චුට්ටක් යාන්තම් ඔලිව් ඔයිල් දාලා මේක පොඩ්ඩක් ගම් ටික ඇරලා හිමිහිට ගම් ටික යාන්තම් ඔලිව් ඔයිල් පොඩ්ඩක් දාලා ඇරලා ඉවර වෙලා ඊට පස්සේ මේ ටිෂු එකකින් හොඳට පිහදලා ක්ලීන් කරලා ඒ තිබ්බ බොක්ස් එකේම දාලා තියාගත්තොත් දෙතුන් පාරක් පාවිච්චි කරන්න පුළුවන් ලෑෂස්. ඇත්තටම ඔයාලට මේ ආටිෆිෂල් ඒවා අපරාධින ඉතින් සාමාන්‍ය රුපියල් 300ත් 500ත් 600ත් අතරනේ මේ වගේ සෙට් එකක් යන්නේ ලංකාවේ නම්. ඉතින් ඒක නිසා ආයි දෙපාරක් තුන් පාරක් විතර පාවිච්චි කරන්න මේක පරිස්සමෙන් තියාගන්න පුළුවන්. ওই විදිහට ඔයාලට පුළුවන් අර ගම් ටික ඉවත් කරලා ඔලිව් ඔයිල් පොඩ්ඩක් දාලා කොටන් බඩ් එකකින් වගේ අයින් කරලා ටිෂු එකකින් පිහදලා ඒ බොක්ස් එකේම දාලා තියන්න. එතකොට දෙපාරක් තුන් පාරක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා දැන් මේ part 1 eyeliner part 1 වීඩියෝ එකයි eyelashes දාපු part 2 වීඩියෝ එකයි දෙකම ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා මම මේක වීඩියෝ දෙකකට කරේ. මොකද මේ දෙකම ළඟ ළඟ යන වීඩියෝස් දෙකක් නිසා
පාඩම් දෙකක් නේ මේක eyeliner එක eyelashes දෙකම එකටම යනවා වගේනේ. ඉතින් ඒක නිසායි මම මේක එකම වර කරලා ඔයාලට part 2 part 1 කියලා පෙන්නුවේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි වෙන දවසක හම්බෙමු. ගොඩක් ආදරෙයි. මං හිතනවා මේක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් සුබම සුබ දවසක් කියලා ඔයාලට ප්‍රාර්ථනා කරනවා. නැවත අපි හමු වෙමු lifestyle පාරාදීසයේ මගේ YouTube channel එකෙන්. බොහොම ස්තුතියි ඔයාලට.